සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ලොස් මොබයිල් ශ්‍රී ලංකා YouTube channel එකට ඔය හැමෝම. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලොස් මොබයිල් එකට අලුතෙන්ම ඇවිල්ලා තියෙන ඉවෙන්ට් එක. මෙන්න මේ ටර්බෝ කොන්ටෙස්ට් කියන ඉවෙන්ට් එක කොහොමද කරන්නේ? ඒකේ හම්බෙන්නේ ෆ්‍රී රිවෝඩ්ස් මොනවාද? අපිට මොනවාද ක්ලේම් කරගන්න පුළුවන්? ඉතින් අපි ගිහිල්ලා බලමු ඉවෙන්ට් එකට කොහොමද ඉවෙන්ට් විස්තර කියලා. මේක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට මෙතන පේනවා Enchanted Expedition, Arcane Cipher, Turbo Contest. මේ ඔක්කොම තියෙන්නේ ටර්බෝ කොන්ටෙස්ට් කියන ඉවෙන්ට් එක යටතේ. ඉතින් Enchanted Expedition කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට වෙන්නවා මෙතන ෆ්‍රී එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන find 10x උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන Enchanted Lanterns 10ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ දවසට ෆ්‍රී 10ක් ගන්න පුළුවන් ඉවෙන්ට් එක දවස් 9ක් තියෙනවා. ඒ වගේම තව විදියක් තියෙනවා මෙන්න මේ Enchanted Lantern ගන්න පුළුවන්. අපි බලමු මේ කොහොමද කියලා. එතනින් බැක් වෙලා මෙන්න මෙතනට එන්න. ක්ලික් කරන්න ආකේන් සිපය උඩ. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මෙතනක් තියෙන Enchanted Lantern. ඉතින් මෙන්න මෙතනට ගිහිල්ලා ක්ලික් කරන්න. ඔයාලට පේනවා ඇති මෙතන daily operations කියලා සෙට් එකක් තියෙනවා. මගේ නම් දැන් මේ වෙලාවේ මේ ටික කම්ප්ලීට් වෙලා තියෙන කොටසක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන daily login එකට එක enchanted lantern එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන purchase special bundles කරොත් තව enchanted එකක් මෙතන ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් මේ ටික ක්ලේම් කරගන්න. ඊට පස්සේ ආයි මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ ස්ටේජස් ටික මෙතන කම්ප්ලීට් වුණා. ඒ ටික ක්ලේම් කරගන්න. ඔයාලා දකින්න ඇති මෙන්න මෙතන මගේ එන්චාන්ටඩ් ලැන්ටන්ස් ටික වැඩි වුණා. ඒ වගේම මෙතන ඩියුරේෂන් එක නම් දවස් 4ක් තියෙනවා. ඉතින් ඒ දවස් 4 ඇතුළත මෙන්න මේ ෆයිනල් ස්ටේජ් එකට වෙනකන් යන්න තියෙන්නේ. එතකොට මේ කොටසේ තියෙන ගිෆ්ට් ටික ගන්න අපිට ටොප් අප් කරන්න උවමනාවක් නෑ. හැබැයි මේ ඔයාලට පෙන්නන මෙතන නිල් පාට බොක්ස් එකයි දම් පාට බොක්ස් එකයි තියෙනවා. මෙන්න මේ නිල් පාට බොක්ස් එක නම් මෙන්න මේ වටිනාකම වෙනවා ඔයාලා බයි කරනවා නම්. අපි බලමු දම් පාට බොක්ස් එකේ ගාන කොහොමද එන්නේ කියලා. දම් පාට බොක්ස් එක උඩ ක්ලික් කරන්න. දම් පාට බොක්ස් එක මෙන්න මේ ගාන වෙනවා ඔයාලා බයි කරනවා නම්. ඉතින් ඔය විදිහට තමයි යාළුවනේ මෙන්න මේ ඉවෙන්ට් එක ඉතින් කරන්න තියෙන්නේ. අපි බලමු ඉවෙන්ට් එකේ කොහොමද ෂොප් එක තියෙන්නේ කියලා. මෙන්න මෙතන ක්ලික් කරන්න. ඔයාලට පෙන්වන්න ඇති මෙතන ෂාට්ස් වගයක් තියෙනවා. මෙතන ඇත්තටම තියෙන්නේ සිලෙක්ෂන් සෙට්ස් වගයක්. මෙන්න මේ සිලෙක්ෂන් සෙට් එකේ මෙන්න මේ ෂාට් ටික තියෙනවා. දෙවෙනි සිලෙක්ෂන් සෙට් එකේ මෙන්න මේ ෂාට් එක තියෙනවා. තුන්වෙනි එකේ මෙන්න මේ විදිහට ෂාට් එක තියෙනවා. හතරවෙනි සිලෙක්ෂන් එකේ මෙන්න මේ විදිහට ෂාට් එක පෙන්නලා තියෙනවා. මේ විදිහට ඔයාලට තියෙනවා පල්ලෙහාට යද්දි Lunite, Mana Crystal, Army Scroll, Astrolite, පැය 24 Speed Up, Archaic Tome, Wolf Pack Sigils, ඒ වගේම Monster Crate Selection set එකකුත් තියෙනවා. ඇත්තටම ඒක නම් සිලෙක්ෂන් නෙමෙයි, රැන්ඩම් තමයි එන්නේ. ඊට පස්සේ EXP තියෙනවා ෆැමිලියර් ලෙවල් අප් කරන්න. ඒ වගේම Bright Talent Orb, Brilliant Orb, ඊළඟට මිනිත්තු 3 ස්පීඩ් අප් තියෙනවා. ඔය විදිහට තමයි යාළුවනේ ඉතින් ඉවෙන්ට් එක විස්තර වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔල් කරලා තියාගන්න මේ වගේ වටිනා වීඩියෝස් හැමදාම බලන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබම සුබ දවසක් වේවා..